ඇලඩින් එකමත් එක කාලයක දුරු ඈත රටක දුප්පත් වෙන්දපුවක් ඇගේ පුතා ඇලඩින් සමග ජීවත් වුණා. ඇයට ගොඩාක් දේ තිබුණේ නැති නමුත් ඇය ඇලඩින්ට ආදරේ නිසාම ඇය සෑම විටම ඔහුට හොඳම දේ බලාපොරොත්තු වුණා. එක සැන්දෑවක ආගන්තුකේ ඉදිරි දොරටුවට තට්ටු කළා. සුභ සන්දේවා, මගේ නම මුස්තාෆා. මම මගේ මල්ලිගේ පුතා ඇලඩින්ව හොයනවා. මම බොහෝ කාලයකට පස්සේ ආවේ. මම ඔහුගේ බාමණ්ඩියයි. මම කැමති ඇලඩින් මගේ යටතේ වැඩ කරලා අවංකව සල්ලි හම්බ කරනවා නා. මිනිසාව නිරීක්ෂණය කරපු ඇලඩින්ට සිතුනේ එය හොඳ අදහසක් නොවන බවයි. ඔහුට මුස්තාෆාගේ අකමැති දෙයක් තේරුණා. ඔහු කොහෙන්ද ආවේ? කොහොමත් ඔහු ඔහුගේ මාමණ්ඩිය ගැන මීට පෙර නොදන්නේ. ඇලඩින් ඒ ගැන සැක කළත් ඔහුගේ මව ඒ සම්බන්ධයෙන් ඉතා සතුටට පත් වුණා. ඇය ඇලඩින්ව මාමණ්ඩිය සමග යවන්නට තීරණය කරා. ඊළඟ දිනේ ඇලඩින්ගේ මව ඔහුට කුඩා කෑම බෑගයක් සූදානම් කරා. ඔහුගේ මාමණ්ඩිය සමග යව්වා. දෙදෙනාම දිගු දුරක් ගමන් කළා. ඔවුන් දවසක් පුරාම කාන්තාරයක ගමන් කළේ ගුහාවක් සොයා ගන්නටයි. මුස්තාෆාට ඇතුල් වීමට නොහැකි තරම් ඒ කුඩා වුණා. ඉතින් ඔහු ඇලඩින්ට ඇතුළට යන ලෙස කිව්වා. මුස්තාෆාගේ අවංකකම ගැන සැක කළ ඇලඩින් ඔහු වෙනුවෙන් තමන්ගේ ජීවිතය අනතුරේ දාගැනීමට කැමති වුණේ නැහැ. ඒත් ඔහුගේ මාමණ්ඩිය කිව්වේ ගුහාව තුල මැණික්කා රත්තරන් තිබෙන බවයි. ඇලඩින්ට එකවරම සිතුනේ මව ගැනත් ඔවුන් කොතරම් දුප්පත්ද කියාය. මැණි ලබා ගැනීමට හැකි වුණොත් ඔවුන්ට පොහොසත්ව ජීවත් වීමට හැකි වේවැයි ඇලඩින්ට සිතුණා. ඇලඩින්ගේ පැකිලීම දුටු ඔහු මුස්තාෆා මිසේ කිව්වා. බය වෙන්න දෙයක් නෑ. ඔයාට පුළුවන් ඕනේ තරම් මැණික් යෙබන්ති ගන්න. මට ඕනේ පර්ණ ලාම්පුවක් විතරයි. එහෙ මට දුන්න ගමන්බ මම ඔබව ඉහළට ඇද ගන්නවා. ඒත් මම කොහොමද ඔබව විශ්වාස කරන්නේ? ඔයා කොයින් හරි ඇවිත් තියෙන්නේ. මගේ අම්මා ඔබව විශ්වාස කරන තරම් අහිංසක වුණාට මම ඔබෙන් අකමැති දෙයක් දකිනවා. හා හා හා, මම ගැන ටිකකට අමතක කරන්න ළමයා. හිතලා බලන්න ඔබේ අම්මා කොපමණ සතුටු වෙයිද කියලා මේ වස්තුව දැකලා. හිතන්න ඔබ ඇයට දෙන්න පුළුවන් ජීවිතය ගැන. ඉතින් ඇලඩින් අවදානම දරාගෙන ගුහාවට ඇතුල් වුණේ ඔහුගේ මව ගැන සිතමිනුයි. ඇලඩින් ගුහාවට බඩගාගෙන ගියා. ඔහුට ඔහුගේ ඇස් අදා ගන්නටත් බැරි තරම්. ගුහාවේ වස්තුව පිරී තිබුණේ ඔහුගේ මාමණ්ඩිය කියු ආකාරයටමයි. ඔහු දියමන්ති රතු කැට ආදිය සාකූට දාගත්තා. හමු වුණු රත්තරන් මුද්දත් ඇඟිල්ලට දාගත්තා. එකවරම මුස්තාෆාගේ කටහඬ ගුහාවට එළියෙන් නැහුණා. ඉතින් දැන් ඒ ඇති කියලා හිතෙන්නේ නැද්ද? ලාම්පුව ඉක්මනට ගෙනත් එන්න. අපිට වැඩි වෙලාවක් නැහැ. ඇලඩින් වටපිට සෝදිසි කරද්දි ඔහුට අවසානයේ හමු වුණා මුස්තාෆාට ඕන ලාම්පුව. ඇලඩින් පුදුම වුණේ මේ තරම් පරණ දූවිලි පිරුණු ලාම්පුවක් මුස්තාෆාට උවමනා ඇයිද සිතමින්. ගුහාවේ ඉදිරියටම ආපසු ඔහු මාමණ්ඩියගෙන් ගුහාවෙන් එළියට ඒමට අත ඉල්ලුවත් තාෆට ඕන වුණේ මුලින්ම ලාම්පුව බැලීමටයි. සැකෙන් පසු ඇලඩින්ට සිතුනේ මාමණ්ඩිය ලාම්පුවත් උදුරාගෙන තමාව හැරදමා පැනයයි කියලා. ඉතින් ළමයා ලාම්පුව දීමට අදිමදි කරද්දී මුස්තාෆා
ගියා. අහද කොල්ලා, මම ඔයාගේ ඇත්තටම මාබණ්ඩිය නෙවෙයි. මම ඔබ ගැන තකන්නේ නැහැ. මට ඕනේ නම් මම මෙතනින් යනවා. ඔබ මට ලාම්පුව නොදුන්නොත් මම ගුහාවකට ලොකු ගලක් දාලා වහලා දානවා. මුස්තාෆා කෑ ගසමින් ඇලඩින්ව ඇතුළේ දමා යන්න ගියා. පිරිමි ළමයා අඳුරේ ගිලී ලාම්පු අත තියාගෙන අනවී සිටියා. ඔහුගේම කාල කන්න කම නිසා Tamanටම බැනගත්තා. මෝඩ පරණ ලාම්පුව, මේක දත්තරනුත් නෙමේ, ඒ මදිවට වැඩ කරන්නෙත් නැහැ. ඇලඩින් දූවිලි පිස දැමීමට කිහිප සැරයක්ම ලාම්පුව ඇතිල්ලුවා. එක පාරටම නිල් පාටට තුමත් සමග බහිරවෙක් පෙනී හිටියා. ස්වාමීනි, මම ඔබට ප්‍රාර්ථනා තුනක් ලබා දෙනවා. තිගැස්සුණු ඇලඩින් සැනෙන් පිළිතුර දුන්නේ, මාව ගෙදර ගෙනියන්න. ඊළඟ මොහොතේ ඔහු සිටියේ නිවසේ තම මව ඉදිරි ඉඳගෙනයි. ඇය තම පුතාගේ පැමිණීම එක්වරම දැකීමෙන් සිහිසුන් වන්නට ගියා. ඇලඩින් මුස්තාෆා ගල් ගුහාව වස්තු නිධානය ගැන සෑම දෙයක්ම තම මවට පැවසුවා. ඇලඩින් තම මුතුව ඊළඟට පිරිමදිද්දී නැවතත් බහිරවයා මතු වුණා. මේ සැරේ නම් ඇලඩින්ගේ අම්මා සිහිසුන් වුණා. ස්වාමීනි, මට ඔබට ප්‍රාර්ථනා දෙකක් දෙන්න පුළුවන්. ඉතා ප්‍රවේශමෙන් තෝරා ගන්න. බහිරවයා බලා සිටියා. ඒක ලේසි. අපිට අපේ ජීවිත තියෙනකන් පොහොසත්ව ජීවත් වෙන්න රත්තරන් හා මුතුමැණික් අපිට ලබා දෙන්න. ඔවුන්ගේ පැරණි නිවස අතුරුදහන් වී ඇලඩින් හා ඔහුගේ මව සිටියේ මාලිගාවක කාමරයක සිල්කා පාට සළු පිළි ඇඳගෙනයි. එක දවසක් ඇලඩින් තම මිතුරන් සමග නගරේ ඇවිද යද්දි දුටුවේ ඉතාමත් ලස්සන පියකරු ගැහැණු ළමෙක්. ඔහු දුටු පමණින් ඇය සමග ආදරෙන් විලුණා. ඒ සුල්තාන්ගේ දියණිය යස්මින්. ඇය ඇලඩින්ට මුණ ගැසුණු එකම ඉතාමත් ලස්සන සුමුදු ගැහැණු ළමෙක්. යස්මිනුත් ඔහුට කැමති වුණා. ටික දිනකින් ඇලඩින් සුල්තාන්ව මුණගැහීමට මාලිගාවට ගියා. මට ඔබේ දියණිය විවාහ කරගන්න අවශ්‍යයි. ඇලඩින් සුල්තාන්ට කිව්වේ ඔහුත් සුල්තාන් කෙනෙකු කියයි. තරහ නොගෙන සුල්තාන් සිනාසුණා. ඔබට අදුතරමින් මගේ වගේවත් මාලිගාවක් තියෙන්න ඕනි. මගේ දියණියගේ අත පතන්නට. ඔබට ඒ මාලිගාව හිට වෙද්දි තියෙන්න ඕනි. ඒ රාත්‍රියේම ඔහු තනිව සිටිද්දී ලාම්පින් බහිරවයා ගෙන්වාගෙන ඔහුගේ දෙවන ප්‍රාර්ථනාව කළා. ඒ සුල්තාන්ගේ මාලිගයේ ළඟින්ම විශාල මාලිගාවක් ලබා ගන්නටයි. ඊළඟ උදේ මාලිගාව පෙනෙන්නට තිබුණු නිසා සුල්තාන් ඇලඩින්ට තම දියණියව විවාහ කර දුන්නා. සුල්තාන්ගේ මරණින් පසු රාජ්‍ය පාලනය කළේ ඇලඩින්. සෑවුම ඉතා සතුටින් ජීවත් වුණා. මිය කනවැටුණු මුස්තාෆා ඇලඩින්ගේ පොහොසත් වීමේ රහස දන්න නිසා ලාම්පුව ඔහුගෙන් සොරා ගැනීමට සැලසුම කල්පනා කළා. පරණ ලාම්පුවලට අලුත් ලාම්පු දෙනවා අද විතරයි. පරණ ලාම්පුවලට අලුත් ලාම්පු. මිනිසුන් ඔහු වටා රොක්කුණා. ඉක්මනට ඔහු කුමාරිකාව ඔවුන් අතුරින් අඳුරගත්තා. ඇය සිතුවේ ඇලඩින් මහත් ආසාවෙන් නිදන කාමරේ තබා ප්‍රවේශම් කළ පරණ කැත ලාම්පුවට අලුත් ලාම්පුවක් ලබා ගන්න.
ඔහුට ලාම්පුව ලැබුණු ගමන්ම මුස්තාෆා ඉක්මනින්ම එය පිරිමැද පෛරවයා ගෙන්වා ගත්තේ පරණ වචනත් සමගයි. ස්වාමීනි, මම ඔබට ප්‍රාර්ථනා තුනක් ලබා දෙනවා. ඔබේ තෝරා ගැනීම ප්‍රවේශමින් කරන්න. කතා කරන එක නවත්වනවා. මට ඕනේ මාව යස්මින්ව තහ මගේ මාලිකාව ඔබට පුළුවන් තරම් ඈතකට ගෙනියන්න. දෙඩිට දවස් තුනක් රාත්‍රී තුනක් පැද ගියත් සොයා ගැනීමට පැරි තරම් දුර. ඇලඩින් හවස නැවත එද්දි දැක්කේ යස්මින් සමග මුළු මාලිගාවත් අතුරුදහන් වී ඇති ආකාරයයි. ඔහු ඔවුන්ව දවස් තුනක් හා රාත්‍රී තුනක් සෙව්වත් හොයා ගැනීමට නොහැකි වූ කල්හි ඇලඩින් බුද්ද පිරිමැද බහිරවයාව ගෙන්වාගෙන ඔහුගෙන් තෙවන ප්‍රාර්ථනාව ලෙස යස්මින් වෙත ගෙන යන ලෙස ඉල්ලුවා. ඔහු ඒ ප්‍රාර්ථනා කළ වහාම ඔහු සිටියේ යස්මින්ගේ කාමරේ. මගේ ආදරණීය ඇලඩින්, මම දැනන් හිටියා ඔබ මාව හොයාගන්නවා කියලා. ඔවුන් වැළඳගෙන සිටුවේ මුස්තාෆාගේ කරදරවලින් බේරීමට ඔහුව රවටන ආකාරයයි. යස්මින් ඇලඩින්ම මාලිගාවේ සංගවා දුෂ්ට මිනිහා සොයා ගියා. මම හිතන්නේ නැහැ මගේ සැමියා මාව හොයාගන්න යලි එයි කියලා. ඉතින් මම කැමතියි ඔබේ බිරිය කරගන්න. මුස්තාෆා යාව විශ්වාස කළා. ඔහු මේ ඔහුගේ ජීවිතේ හොඳම දවස අදයයි සිතා මුළු රෑම සාද පවත්වා විනෝද වුණා. ඔහු නින්දට වැටුණු පසු යස්මින් ඉක්මනින්ම ලාම්පුවත් රැගෙන ඇලඩින් වෙතට ගියා. ඔවුන් ලාම්පුව පිරිමැද බහිරවයාගෙන් මාලිගාව තිබුණු තැනටම ගෙනියන ලෙස ඉල්ලුවා. ඉක්මනට ඔවුන් සිටිය නගරයයි හැම දෙයක්ම යථා තත්ත්වයට පත්ව තිබුණා. නමුත් ඇලඩින් බහිරවයාගෙන් අවසාන ප්‍රාර්ථනය ලෙස ඉල්ලා සිටියේ මුස්තාෆා කිම්බෙකු බවට පත් කිරීමටයි. ඔවුන්ට කිසි ප්‍රාර්ථනාවක් තව ඉතුරු වුණේ නැති නිසා ඔවුන් නැවතත් ලාම්පුව හා මුද්ද යලි ගල් ගුහාවේ තබා ආවා. ඇලඩින් තමන්ගේ බිරිඳව තම මවට පෙන්වීමට රැගෙන ගියා. පොහොසත් ඇලඩින් විශාල නිවසකුත් එක්ක ඉතා සතුටින් ජීවත් වුණා.